මම ගෘහණියක්. මට ඉන්නවා එක පුතෙක්. මගේ පුතා ඒ ලෙවල් අධ්‍යාපනය හදාරලා ගෙදර ඉන්න වෙලාවේ පුතා නිතරම ඉන්නේ කම්පියුටර් එකේ. මගේ පුතා කම්පියුටර් එකේ දැකලා තියෙනවා ඇමසන ලංකා ආයතනයේ පාඨමාලාවක් හදාරන්න පුළුවන් බව. ඊට පස්සේ මට කිව්වා මගේ පුතා ඒ පාඨමාලාව හදාරන්න ඕනේ කියලා. මම පුතාට ඉඩ දුන්නා ඇමසන ලංකා ආයතනයේ පාඨමාලාව හදාරන්න. පුතා දැන් හොඳ අධ්‍යාපනයක් ලැබලා තියෙනවා ඇමසන ලංකා ආයතනයේ. මම අනිකුත් දෙමව්පියන්ගෙන් ඉල්ලනවා මගේ දරුවා වගේම ඔබතුමන්ලාගේ දරුවන්ටත් මෙම ඇමසන ලංකා ආයතනයේ පාඨමාලාව හදාරන්න දෙමව්පියන් ඉඩකඩ සලස්සලා දෙන්න කියලා. ඇමසන ලංකා අධිපතිතුමාටත් මම ගෞරව කරනවා මගේ පුතාට මේ වගේ හොඳ තැනකට එන්න ඇමසන ලංකා ආයතනයේ පාඨමාලාව හදාරන්න ඉඩකඩ සලස්සලා දුන්නට අනිකුත් දරුවන්ටත් මේ පාඨමාලාව හදාරන්න වාසනාව ලැබේවයි කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ඇමසන ලංකා ආයතනයේ අධිපතිතුමාටත් කාර්ය මණ්ඩලයටත් මම ගෞරවයෙන් ස්තුති කරනවා මේ දරුවන්ට මේ හැකියාව ලබා දෙනවට. මගේ පුතා අද ඇමසන ලංකා ආයතනයේ නිසා ඒ පාඨමාලාව ඉගෙන ගත්තනේ හොඳ ආදායමක් මගේ පුතා ගෙදර ඉඳන්ම උපයනවා. මට දැන් හිතේ සැහැල්ලුවෙන් ජීවත් වෙන්න පුළුවන් මගේ පුතා හොඳ ආදායමක් ගෙදර ඉඳන්ම ඉන්ටර්නෙට් එකෙන්ම උපය ගන්න නිසා.